සිකුරාදා අර විශ්වවිද්‍යාලය පනත වාද කරනවද නැද්ද කියලා. තවදුරටත් මන්ත්‍රීවරුන්ට සහ රටේ ජනතාවට අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍යයි කියලා මම විශ්වාස කරන නිසා මම එදාට ඒක ඉදිරිපත් කරන්න තව කල් අරගෙන හරි භූමි සුදී රුපියල් 2000ක දීමනාව ලබා දීමේදී මේ රටේ වැඩිහිටියන්ට පුරොත්තු ලේඛන තියෙනවා වැඩිහිටියන්ගේ මේ රුපියල් 2000 ලබා දෙන්න කියන ඉල්ලීම. නමුත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල කිසි හිරිකිතයකින් තොරව කියනවා දැනට මේ වෙනකොට ප්‍රතිලාභීන් විදියට ඉන්න ප්‍රතිලාභ ලබන වැඩිහිටියෙක් මිය ගියාට පස්සේ තමයි ඊළඟ කෙනාට දෙන්නේ කියලා. මේ රටේ මන් දන්නේ ලැජ්ජ නැති කතාවක්ද මොන මොන ආණ්ඩුවද කියලා හිතනවා. මේ වෙනකොට 416,667 දෙනෙක් රුපියල් 2000 වැඩිහිටියන්ගේ ඉන්දාව වටවහගෙන නරිවගේ හු කියන්නේ නැතුව ඔය රුපියල් 100 අඩු කරන යෝජනාව ගෙනාවේ ඒක අපේ යෝජනාවක් නෙවෙයි ඒට වැඩිහිටියන්ගේ ජාතික සංවිධානයක් තියෙනවා ඉතාලම පල්ලෙහා මට්ටම ඉතින් වැඩිහිටි නිවාසවල අඩුපාඩුකම් හදන්නේ මම ප්‍රශ්නය අහුවේ මේ ඇමතුමාගේ මේ හිටපු ඇමති කට්ටෝන්ගේ නෙමෙයි මේකට උත්තර දෙන්න නිකන් මේ වාචාල කමිට කතා කරන්න මන්ත්‍රීලාට ඇමතිට උත්තරයක් දෙන්න බැරි නම් ප්‍රශ්නෙට උත්තර නොදී අරින්න මේ අත්තෙන් අත්තට පනින ලොන් එල්ලා ඉන්න මන්ත්‍රීවරුන්ටත් ඔය දීමනාවක් දීලා ගෙදර තියන්න ඕනි මේ රට කනවා नवंबर කාගෙන්ද පලිගන්නේ ලෝ නැයි කිය. ඔබතුමන්ලාට හැකියාව තිබුණා කෝටි ප්‍රකෝටි ගණන් අරමුදල් බදු සහන හැටියට කෝටිපතියන්ට ලබා දෙන්න. ඔබතුමාගේ වැඩ කරගන්න. කෝටිපතියන්ට සල්ලි ලබා දෙන්නට සල්ලි දෙන්න. කරන්න නැතුව බදු සහන හැටියට. ඒකෙන් තමයි රාජ්‍ය ආදායම නැති කරගත්තේ. ඔබතුමාගේ න්‍යාය පත්‍රයේ 22/2 යටතේ මගේ ප්‍රශ්නෙට අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. සභා ලේකම් කාර්යාලයේ දැනුම් දීමක් කියලා නැහැ මට. දැන් එක වෙලාවක් කියන ඇමතුමාට ගිහින් නැහැ කියලා. තව වෙලාවක් කියන ලේකම්තුමාට අවිල්ල නැහැ කියලා. මොකද්ද මේ වෙන්නේ? අපේ රටේ බලශක්ති ශේත්‍රෙ විශාල පංගුවක් මේ ඇමරිකන් සමාගම මත පැවරීම සඳහා තමයි දිත්තපුරු වැසියන් කැබිනට් පත්‍රිකා ඉදිරිපත් කරන තත්ත්වයක් තමයි තිබෙන්නේ. ඔබ හිතනවාද මේවා විනිවිදභාවයෙන් යුතු ගනුදෙනු කියලා? ටෙන්ඩර් කැඳවලා තිබෙන ඉදිකිරීම් කැබිනට් පත්‍රිකාවකින් වෙනම සමාගමකට පවරන එක මොන විනිවිදභාවයක්ද? ඒතර මේවා සිද්ධ වෙන්නේ යටි ගනුදෙනු හරහා නොවේ කියලා ඔබ විශ්වාස කරනවද? පසුගිය ජනාධිපති වර්ණේ මහමැති වර්ණේදී තමුන්නාසල ලැබුණු ප්‍රධානම ජරමරමක් තිබුණා වංචාව දූෂණය නතර කරනවා කියලා. තමුන්නාසල ජනවරමේ පදනමක් තිබුණා ඒක. මහජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරන කෝටි ප්‍රකෝටි නාස්තිකරණ පාලකයන් වෙනුවට නව පාලකයන් පත් කරගන්නවායි කියලා රටර කිව්ව මොකද්ද වංචාව දූෂණය නාස්තිය අවම කරත් හැබැයි එසේ තිබියදී එම ජනාධිපතිතුමා නියෝජනය කරන කැබිනට් මණ්ඩලයම ජාත්‍යන්තර වශයෙන් ටෙන්ඩර් කැඳවීමක් කර තිබියදී එම ටෙන්ඩරේ මුළුමනින්ම අවලංගු කොට ඇමරිකානු සමාගමකට මෙම ඉදිකිරීම පවරා දෙන යටතේ නාස්තියක් නැද්ද දූෂණයක් නැද්ද එස්කන් පේන සීබුද්ධියෙන් කටයුතු කර ඕන කෙනෙකුට තේරෙනවා මේක ඇතුලේ යටි මණ්ඩි ගනුදෙනුවක් තිබෙන බව එම කිසිම සැකයක් ඇති කරලා තුයන්නේ නැහැ බලශක්තිය පිළිබඳව ඒක වෙන රටකට අයිතියක් කෝ වග්ගීමක් ලැබෙන්නේ නැහැ කියන කාරණේ. කිසිසේත්ම ටෙන්ඩර් අවලංකරන නොමැති අතර ඉතා සාර්ථක ටෙන්ඩර් ඇගීමක් මේ වන විට සිදුවෙමින් පවතී. ඉවසුම සම්බන්ධව මුදල් අමාත්‍යාංශයෙන් සැපයූ තොරතුරු පරිදි අවබෝධතාවක් ඉවසුමක් අත්සන් කර තිබේ. ඒ සභාව හමුවේ තැබීමට හැකි බව දන්වා ඇත. ඇමතුමා ඉදිරිපත් කරයි. රාජ්‍ය අයිතීන් 40%ක් නිව් ෆෝර්ට්‍රස් එනර්ජි ඇමරිකානු සමාගමට ලබා දීමට ආණ්ඩුව සූදානම් වන්නේද? ඒ පිළිබඳ සාකච්ඡා කරමින් පවතින බව මුදල් අමාත්‍යාංශයෙන් දන්වා ඇත. එම සාකච්ඡාට පදනම් ඇත්තේ භාණ්ඩාගාරයේ අයිතිය සතු 150 දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.